කියලා පිළිගන්නවා. ඔන්න යාළුවනේ travel Nadeera අද ඔයාලා එක්කන් ආවේ කොස්ගහදොළ දියැල්ල බලන්න. අපි යමු දියැල්ල ළඟ තියෙන්නේ මාතර ඉඳන් එනවනම් ඔයාලා මුලින්ම එන්න ඕනේ කඹුරු පිටියට. කඹුරු පිටියට ඇවිල්ලා කඹුරු පිටියෙන් මාකන්දුරට එන්න ඕනේ. මාකන්දුරෙන් මුලටියන හන්දියෙන් කිලෝමීටර් 3ක් විතර ආවට පස්සේ තමයි කොස්ගහදොළ දියැල්ල වලට හම්බෙන්නේ. ඇතුළට සිග්නල් අඩුයි ඒක. ඔයාලා එක්කගෙන ආවා කොස්ගහදොළ දියැල්ල පාමුලටම. මේ තියෙන්නේ දියැල්ලේ නැරඹුම් මැදිරිය. මෙතන ඉඳන් ඔයාලට දියැල්ල බලන්න පුළුවන්. ඔයාලට නාන්න යනවනම් දියැල්ල අර පැත්තේ නාන දැන් මේක හෙක්ටයාර 2430ක් විතර විහිදලා තියෙන මුලටියන කැලේ තියෙන මීටර් 3ක් විතර දියැල්ල. මේක තට්ටු වලට තමයි වැටෙන්නේ. පේන ඇති බලන්න ආපු කට්ටිය කරලා තියෙන එක වැරද්දක් තමයි මේ ගස්වල අකුරු ලියලා ඉලක්කම් ඇඳලා. ඉතින් මේ වගේ වැඩ කරන්න එපා. තව ඔයාලට පේනවා ඇති ප්ලාස්ටික් බෝතල් කොළ කෑලි එහෙම දාලා තියෙනවා. මෙතන මේ කුණු දාන භාජනයක් තියෙද්දි තමයි මිනිස්සු මෙහෙම ප්ලාස්ටික් කොළ කෑලි දාලා තියෙන්නේ මේ වගේ තැන්වල. ඉතින් කියන්න තියෙන්නේ මේ වගේ වැඩ කරන්න එපා. මොකද අපි පරිසරයට ආදරය කරන්න ඕනේ. ඒ වගේම අපි පරිසරය විඳින්න ඕනේ. තාමගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න travel Nadeera. සෙරෙප්පු ගලවලා යන තරමට හොඳ. මම ආව ඇල්ල පාමුලටම. ඉන්නේ travel මලින්දු බයික් එකෙන් තමයි අපි ආවේ. ඉතින් එනකොට පරිස්සමෙන් එන්න මතක තියාගෙන. මොකද මේ පැත්තට වහිනවා. ඒ වගේම පාරවල් ඉස්සනවා. වංගු ගොඩක් තියෙනවා. ඒක නිසා ඔයාලා එද්දි number 1 safety. දැන් අපි දියැල්ල උඩට යන්න හදන්නේ. පරිස්සමට යන්න පුළුවන් දියැල්ල උඩට. මොකද මේක ඉච්චර ලොකු දියැල්ලක් නෙමෙයි. ඒ සතර පාර එන්න වැඩි වෙන්න පුළුවන්. දියැල්ල උඩට යන්න වෙන පාරක් තියෙනවා. කොස්ගහදොළ දියැලේ පළවෙනි දියපාර වැටෙන තැනට මෙන්න මෙතන තමයි පළවෙනි දියපාර පටන් ගන්නෙ. ඊට පස්සේ තමයි තට්ටු තුනකින් දියැල්ල වැටෙන්න පටන් ගන්නෙ. එහෙනම් අපි යමු උල්පතම හොයාගෙන යන්න.